හරි මම වීඩියෝ එකක් අරගෙන තියෙනවා. ඒ වීඩියෝ එකට මම වොයිස් රෙකෝඩ් කරලා කොහොමද දාන්නේ කියලා තමයි කියලා දෙන්න යන්නේ. Kinemaster එකෙන්ම. අපි ඔඩියෝ වලින් නෙමෙයි. මෙන්න මෙතන තියෙනවා රෙකෝඩ් කියලා ඔප්ෂන් එකක්. අන්න ඒක ක්ලික් කරාම අපිට එනවා මෙන්න මේ විදිහට ready to record කියලා. එතකොට දැන් මම මේක start කියන එක ඔබලා ටික වෙලාවක් ගියාට පස්සේ තමයි වොයිස් එක රෙකෝඩ් වෙන්න පටන් ගන්න. මම මොන හරි දැන් කියන්නම්. කඳු නැගීම එහෙමත් නැත්නම් හයිකින් ගැන ඔයාලා නොදන්න කරුණු 10ක් ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඔන්න එතකොට මෙන්න මේ විදිහට රෙකෝඩ් වෙලා තියෙනවා. අපිට ඕන මේක කට් කරගෙන ට්‍රිම් කරන්න පුළුවන්. ඒකට මුලින්ම කරන්න ඕන මෙන්න මේ ඔඩියෝ එක උඩ ක්ලික් කරලා ට්‍රිම් ස්ප්ලිට් කියන එකට යනවා. එතනින් ට්‍රිම් left to play head යන්න පුළුවන්. එතකොට මේ පැත් right to play head අර කලින් කරා වගේ වීඩියෝස් වලට කරා වගේ ඔඩියෝ එකටත් එහෙම කරන්න පුළුවන්. මේකත් අපි split at play head වගේ දේවල් කරන්න පුළුවන්. ඒ වගේම අපි දැන් මේක re-record කරන්නත් පුළුවන්. ඒතර re-recording ගියාට පස්සේ ඕන මම එකක් කරලා පෙන්නන්නම්. hiking ගැන නොදත් කරුණු 10ක් මේ වීඩියෝ එකෙන් කතා කරමු. එතකොට ඒ විදිහට re-record වෙනවා. hiking ගැන නොදත් කරුණු 10ක් මේ වීඩියෝ එකෙන් කතා කරමු. hiking ගැන නොදත් කරුණු review කිව්වහම ඒකම play වෙනවා. ඒත් අපිට මේකෙන් අපේ voice එක change කරන්න පුළුවන්. මේ alien hiking ගැන නොදත් කරුණු 10ක් මේ වීඩියෝ chipmunk hiking ගැන නොදත් කරුණු 10ක් මේ වීඩියෝ hiking ගැන නොදත් කරුණු 10ක් මේ ඔඩියෝ කෙනෙක් ඔබලා මෙතන තියෙනවා පිච් එක වෙනස් කරන්න පුළුවන් දැන් ගොඩක් ගැඹුරට ඕන ගැඹුරු පිච් එකක් නම් hiking ගැන නොදත් කරුණු 10ක් මේ වීඩියෝ අය අර කලින් ඉෆෙක්ට් එක දාලා තියෙන ඉතින් ඒක අයින් කරමු දැන් බලන්න මේක අපි පිච් එක අඩු කරලා බලමු ඔන්න ඔයගේ ගැඹුරු විදිහට කටහඬ හැදිලා ඊට පස්සේ පිච් එක වැඩි කරලා බලමු ඔන්න ඔය විදිහට ඇහෙනවා ඊට පස්සේ මේක අපිට තව වොලියුම් එක වැඩි වෙන්න නම් වැඩි කරන්න පුළුවන් hiking ගැන නොදත් කරුණු 10ක් මේ වීඩියෝ එකෙන් කතා කරමු ඔන්න ඔය විදිහට voice එක වෙනස් කරන්න පුළුවන්